පොඩියා. අඩෝ කිරි පොඩියා. බේසිකයා. කාගෙන්ද රේඩ් එක, පොඩියාගෙන්ද? පොඩියා බං ආදරේ පොඩියාද? මගේ පපුව මොකද්ද වෙලා ගියා? අඩෝ මං මොකක් හරි ඇකවුන්ට් එකකින්වත් ප්‍රොමෝට් කරලත් දන්නේ. කවුද මේ බිල්ලගේ ලයිව් එක පහයි කිය කියන්නේ? යකෝ හොඳ යාළුවෙක් කවදාවත් මේ හොඳ වැඩකට උදව් කරන්නේ නෑ. හරි වැඩක් කාලා කණ්ඩි කරනවා විතර අපි කඩා කප්පල් කරමු මුගේ වැඩේ. මූ හිතලා ඉන්නේ. අපි ඌව මානසිකව වට්ටමු මචං. ඇයි අපිට ඌව මානසිකව වට්ටන්න බැරි? අපි ඌව මානසිකව වට්ටමු. උඩ ඉඳන් බිල්ලා අපි නැතුව මචං එහෙම කරන්න දෙන්නේ නෑ. අපි මානසිකව වට්ටන්න ඕනේ මචං. ඔහොම ඉඳන්. අපි බිල්ලෙන් ආදල්ලා ගමු සුද්දා. ඇයි අපිට බැරි? අපි ආදල්ලා ගමු. ඉඳන්. පට අමාරුවෙන් ඉන්නේ ඈ. අපි බිල්ලා ආදල්ලා ගමු. මුට මොනවද කියන්නේ? ඒ මුට මොනවද කියන්නේ? මුව මුව මල පන්නමු බං අපි. මුට අපි කියමු නිකන් වී බැජ් නැති එකා කියලා මුව මානසිකව වට්ටමු. කෝ උඹේ වී බැජ් එක කියලා හැමෝම දාපන්. කෝ උඹේ වී බැජ් එක කියලා ඔක්කොම දාපන්. හරි ඔක්කොම ආ එක දිගට දාපන්. කෝ උඹේ වී බැජ් එක, හූ වී බැජ් නැති එකා හූ කියලා දාපන්. හරිද? ඔන්න නෑ. කට්ටිය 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 පින් කරලා චැට් එකක් කට්ටිය. ඕපන් ඉන්නේ හැබැයි. ඔව් නෑ අර අතෙන්ට යන්න ඕන. ආව් යන්නෙත් නෑ ඌ. යා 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 පින් කරලා චැට් එක ඔක්කොම යා පින් කරලා චැට් එක ඔක්කොම යා. ඔක්කොම දාපන් වී බැජ් එක නැති එකා හූ කියලා දාපන්. තෝමා හරි. චැට් එකේ වෙන ඒවා පේන්න බෑ. අඩු වෙලා තියෙන්නේ. නෑ නෑ. දාපන් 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 වී බැජ් නැති එකා ඇකවුන්ට් හොරා කියපන්. කොහොමද යන්න දෙන්නේ නෑ පිට මේවා බොරු ඈ. මූ කවදාවත් ඒ වගේ කැරි වැඩ නම් කරන්නේ නෑ. හැබැයි මචං අපි ආදල්ලයක් ගන්න බෑ. හරි ඇකවුන්ට් හොරා කියලා දාපන්. වෙන වෙන මොකුත් දාන්න එපා. ඇකවුන්ට් හොරා කියලා දාපන්. හරිද? ඇකවුන්ට් හොරා කියලා දාපන් ඈ. යම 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 බලයින් ඔක්කොම දාපන්. ඇකවුන්ට් හොරා කියලා දාපන්. ඇකවුන්ට් හොරා කියලා දාපන්. ඔක්කොම දාපන් ඔක්කොම දාපන් ඔක්කොම දාපන්. ඒ බිල්ලා 9 9 9ට දෙමු. මුන් වහලේ උඩ ඉන්නේ ක්ලොක් ටවර් වල. ඌ නවය. ඔව් සෙනි කියයි බං. ආ එතන වලියක් බිල්ලා, එතන වලියක්. 9යි 8යි වලියක්. 9යි 8යි වලියක්. ක්ලොක් ටවර් වල ඉන්නේ. කටේ දාන්න කටේ දාන්න කටේ දාන්න කටේ දාන්න. අටේ ටීම් එක. උන්ගේ දැන් ස්පීඩ් වැඩි කරමුද බං? නෑ ජම්ප් එක වැඩි කරමු. මගේ එකේ නෙමෙයි උත්තෝ උගේ එකේ දාපන් ඇකවුන්ට් හොරා කියලා. ඔව් උත්තෝ චැට් එක. ඇකවුන්ට් හොරා කියලා දාපන් ඇකවුන්ට් හොරා කියලා දාපන්. කට්ටිය වගේ වහල උඩ ඉන්නවනේ. ඒ කෝ සෙට් එක ඇකවුන්ට් නැති එක මේ මේ ඇකවුන්ට් හොරා කියලා දාපන්. ඇකවුන්ට් හොරා ඇකවුන්ට් හොරා අපේ උන් චැට් එක හානවා. දාපන් දාපන් ඇකවුන්ට් හොරා කියලා දාපන් ඇකවුන්ට් හොරා කියලා දාපන්. උන් අර උඩ බහිද්දි උඩ ගිහින් වැටෙන්නේ බං. දාපන් දාපන් දාපන්. ඇකවුන්ට් හොරා කියලා දා ඇකවුන්ට් හොරා කියලා දාපන්. මැරෙනවා මුන් ටික. අන්න දෙක ජම්ප් එක ගහලා කැපෙනවත් එක්කම. චැට් එක දැක්ක කැරියා චැට් එක දැක්ක දැන් කියවන්නේ නෑ. කියවන්නේ නෑ කැරියා කියවපන් චැට් එක. පොඩි කැරියා කියවපන් චැට් එක. අම්මට. Rampage. Chat එක දැක්කා චැට් එක දැක්කා දැන් ගේ. ට්‍රිගර් කරපන් ට්‍රිගර් කරපන් ට්‍රිගර් කරපන් උත්තෝ. ඇකවුන්ට් හොරා කියලා දාපන්. ඇකවුන්ට් හොරා දැන් බලපයින්නවා කනේ. ඈ දැන් බලාගෙන ඉන්නේ චැට් එක මොනවා හුත්තක්ද කියන්නේ. දැන් ඔන්න බඩි ඕක බලපන්. නැති එක හරි හරි වී බැජ් නෑ. වී බැජ් මොකද්ද බං? උණ්ඩ මොකද්ද? දැන් දාපන් ඇකවුන්ට් හොරා කියලා. ඇකවුන්ට් හොරා කියලා දාපන් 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 දාපන්. ඕකල බං. මචං ඔකව මානසිකව වට්ටන්න ඕනේ මචං. ඩේන්ජර් දාන්න වෙලාව බං. හරිද? හොඳ යාළුවෝ මචං කවදාවත් පොඩ්ඩක් ඉනි පොඩ්ඩක් ඉනි. හොඳ යාළුවෝ කවදාවත් හොඳ වැඩවලට උදව් කරේ නෑ.. හරිද? හොඳ වැඩ කාලා ගන්න කියලා කාබාසිනියා කරා මිසක්. මම චැට් එක බලන් හිටියේ. වී බැච් නැති එකා. වී බැච් තියෙනවා බං. එහෙම නෙමෙයි. එහෙම නෙමෙයි මේ ඒක නෙමෙයි බිල්ලා. අපි ඩයිනෝස් එක නෑ නෑ එපා එපා දාලා ගිහින්. අර එකම එක වෙද්දි කියන්න එපා අර ඉන්න සුද්ධයක් කියන මං හිතන්නේ කවුරු හරි දෙනවා. රේඩ් එකක් දෙන්නේ නැති. මේක තව රේඩ් එකක් දෙන්න තියෙන්නේ. ඇකවුන්ට් වල කියලා ඔක මල පන්න බා. අර කැරියගේ ඉඳා දා ඇකවුන්ට් වල කියලා. එනවා මුන්ට එලි එලි බහපංක පුළුවන් නම්. ඇකවුන්ට් වල අඩු අඩු ඇකවුන්ට් 10 යන්නේ බං ඉස්සුවේ. මේ ටීම් ගොඩක ඉන්න ආ අඩේ ඒකෙක් වැදුනා බං. ඒකෙක් බලද්දි උඩ හෙනයක් ගැහුවා කියපන්. අපි ඒක විතරයි ඉන්නේ. තව මොකක් හරි කිය, තව මොකක් හරි කිය, තව මොකක් හරි කිය. මැරලා ගියා නම් තව මොකක් හරි කිය, තව මොකක් හරි කිය. කියා උත්තර මොකක් හරි කියා. මොනවද දාන්නේ? ඔව් මේ උන් ටික තමයි මරන්න ඕන බං. මොනවද කියන්නේ? ඝාතනය කරන්න ඕන. මේ අන්තිමේ අපි ඉතුරු කරගත්තා නම් හරි අඩේ එක. ඈ? පොඩිය පොඩිය. අඩෝ කිරි පොඩියා. බේසිකයා. මේකනේ බං. අම්බෝ පුදුම වින්දනයක් දුන්නේ. අයියෝ. ආව පොතෙන් පණිනවනේ බං. නෑ නෑ පොඩියත් ගහනවා ෆ්‍රී ෆයර් බං. මේ සඳුවර මොකද දාන්නේ ළමයි? කො සඳුව පේනවද? පේනවනේ. සඳුවර මොකද්ද දාන්නේ? සඳුවර මොකද්ද දාන්නේ? සඳුවර දාපන් මේ මොකද්ද? මියුට් වෙලා කියලා දාපන්. සඳුවා මියුට් වෙලා ඇහෙන්නේ නෑ. සෙට් එකක් දාපන් ඇහෙන්නේ නෑ කියලා සෙට් එකක් දාපන් මේ මියුට් වෙලා කියලා හරිද? දැම්ම මේ නෑ 25 500 රෑන් ගහලා බෑ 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 බෑ. ඒ නිසා මට එන්න වෙන්නේ නෑ පාර. අයියෝ මගේ නම කියන්න එපා බං. චැට් එක බෑනේ ඉතින් උත්තර කරන්න. ඩැමේජ් නවාස් කියන එක අර. නවාස් හරියට මට දාලා. මේ ඔකට ගහපන්කෝ. කඩිය දාන්න කඩිය දාන්න කඩිය දාන්න කඩිය දාන්න. කොතනද ඉන්නේ කො? ඒ ගේමින් නූබ් මගේ නම කියන්න එපා බං. ඔක්කොම දාපන් ඇහෙන්නේ නෑ කියලා. මේ බලන්න රසන් මේ රසන් ෂැඩෝ කන්න බා. ඔන්න ආවා. දාපන් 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 දාපන්. ඔන්න ආවා, ඔන්න ආවා. බල බල බැක් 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 පොඩ්ඩක් බැක්. එතන සපෝට් එකක් තියන්න බෑ විසි. නෑ මෙහෙන් ගහනවා කියලා. දාපියෝ. ඔක්කොම දාපන් ඇහෙන්නේ නෑ කියලා චැට් එකේ දාන්න ඇහෙන්නේ නෑ කියලා. මියුට් වෙලා කියලා දාපන් ඇහෙන්නේ නෑ කියලා දාපන්. මයික් එක වැඩ නෑ කියලා දාපන්. අර කාලය කල්පනා කරනවා ඇහෙන්නේ නැති වෙන්න බෑ. කපන්න ඕනේ හදනවා වගේ. මොකද්ද රසන්? හෙල්මට් එකක් දෙනවා බං. දැන් කල්පනා කරනවා ඇහෙන්නේ නෑ කියන්නේ ඇයි කියලා. මේ කෝල් එකක් දැම්ම තියෙනවා. ඇහෙන්නේ නැත්තම් උඹලා කනේ අවුලක් මචං. ටැක්සි සායනයකට පලයන්. මේ ලේට් යන්නේ. වර ඒ අම්මෝ නේත්. මේ ටැක්සි සායනයකට පලයන් බොයිස්. බොයිස් ඇස් දෙබං ඇස් දෙබං මං දන්නවා විහිළුවට. ඔව් ඔව් අපිට තේරුණා උඹ විහිළුවට කිව්වේ කියලා. ඇහෙන්නේ නැත්තම් උඹලා කනේ අවුලක් හරිද? මචං තාත්විකව මචං උඹලා බොරුවක් කරන්න තාත්විකව ඉගෙන ගනින් මචං. ඔහොම මචං බොරුවට මේ කරා කියලා හරියන්නේ නෑ. උඹටත් කෙලලා නෑ ඕක කරලා බලා කරා. ඔයා දැන් ඔක්කොම දාපන්. අම්මට. මට ඇරියා නේද ඔන්න. මොකක්ද ආවේ මොකක්ද ආවේ? දැන් දාපන් ලැග් කියලා දාපන්. මං ඇලා. දැන් දාපන් ලැග් කියලා දාපන් ලැග් කියලා. ඔක්කොම දාපන් ලැග් කියලා. මේ වැඩක් මටත් උනේ. දැන් තාම කල්පනා කරනවා. ආ හරි හරි. කාගෙන්ද රෙඩ් එක පොඩියාගෙන්ද? පොඩියා බං ආදරේ පොඩියාද රෙඩ් එකද? මුන් එක්ක බෑ බං මුන් දැන් දන්නවා බං. ඒ මං ගාව. 285යි. ඒ මුට ගහපන් රසාන්. එක වැදිලා තියෙන්නේ. වැදිලා තියෙන්නේ. කරයි බොල නෑ නෑ වැදිලා නෑ. පිටුපස්සේ ඉන්න තව එකෙක් පැනලා කරගෙන ඉන්නවා පිටුපස්සේ. මුන් Thank you so much ආදරේ. මම මේ මැසේජ් ඒ අඩෝ ඇයි බං? ඒක නෙමෙයි. අපරේ ඒක නෙමෙයි. පොඩි කියලා බලන්න පොඩියාද කියලා බලන්න. මේ මට ආ නෑ පොඩියා ලයිව් තමයි බං. අඩෝ ආදරේ පොඩියා. Thank you so much බං. ආදරේ මොකද වෙන්නේ පොඩියා WhatsApp? ඉන්නවා ඉන්නවා චිල් එකේ ඉන්නවා. දැන් මුන් දන්නවා බං මං ආව ගමන් දන්නවා. Thank you red එකට. 14 වෙනිදා හෝමාගම මොකද කරේ අහපන් ඔක්කොම ඈ ඔක්කොම අහපන්. ඔක්කොම දාපන් ඔක්කොම දාපන් ඔක්කොම දාපන්. නෑ මේ මුටත් ඇකවුන්ට් හොරා කියලා දාමුද? මුටත් ඇකවුන්ට් හොරා කියලා දාපන්. ඔක්කොම දාපන් ඇකවුන්ට් හොරා කියලා හරිද? අපි අද ස්ට්‍රීමර්ස්ලා ඔක්කොගෙන්ම ගන්න තිබ්බ බං ඇකවුන්ට් හොරා ආතල් එක. මුටත් දාපන් ඇකවුන්ට් හොරා කියලා ඈ. පින්කදී චැට් එක කට්ටිය මේ ඇකවුන්ට් හොරා කියලා දාපන් ඈ. අපි බලමු. මම ලැග් වුණා. මොකද වෙන්නේ? ලයික් කරමු බොයිස් ලයික් කරමු. ලයික් කරමු. දා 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 ළමයි පින්කදී චැට් එකෙන් හැමෝම යා. හැමෝම ගිහින් දාන්න. Moidu thank you so much 70 mustache එකයි heart me thank you so much Mr. Suresh thank you and Moidu කොල්ලෝ thank you so much. ඔක්කොම දාන්න ඇකවුන්ට් හොරා කියලා උත්තෝ. අම්මා සබ්ස්ක්‍රයිබර්ස් ඔන්ලි මෝඩ් කොච්චර වෙලාද? කැරි මෝඩය නේද? වෙලාවක් නෑ නේ අනේ. හරි හරි සබ් එක දාලා බලන්න සබ් එක දාලා ඇකවුන්ට් හොරා කියලා. ඔක්කොම දාන්න ඇකවුන්ට් හොරා කියලා. ආර්ථික හැමෝම සපෝට් එකක් දෙමු පොඩි රේඩ් එකක් 14 හැමෝගෙම මොකද්ද 17 මොකුත් කරේ නෑ 14 රිය ගානක් තිබ්බේ ඒක බලලා ආවා. 14 වෙනිදා හෝමාගම ගැටලුවක් ගහන්න ගියා නේ ගියා. 14 හිටියේ මාළඹේ කැම්පස් එකේ. නැත්තම් පේස් එක ගියාද? 14 14 ගෙදර යකෝ හිටියේ 14 ඊට පස්සේ රෑ නම් පොඩි වටයක් ගැව්වා. ඒත් ස්පා ගානේ ගියේ නෑ ඊයා ඊයු බං ස්පා ගානේ යන්නේ. Thank you so much Mohindu කොල්ලෝ සුපර් GG එකක් thank you Mohindu කොල්ලෝ අපේ TikTok එකේ පැත්තෙන් ආදරේ ගැම්මක්. ගැම්මට ගෝල් එක කම්ප්ලීට් වීගෙන යනවා ආදරේ. BR වලට දැන් ස්කිල් මොනවාද පෙන්නන්නම්. ඇක්කොරා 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 කියලා දානවා. ඇක්කොරා කියලා දාන්නේ. මේ කවුන්ට් හොරා කියලා දාන්නේ. පොඩියගේ රෙඩ් එක. රෙඩ් වලට යකෝ හොරා කියලා දාන්න ඕනේ. යකෝ හොරා කියලා රෙඩ් වෙන ලෝක පළවෙනි වතාවට මම දැක්කේ යකෝ හොරා කියලා රෙඩ් එකක් වෙනවා. මොකක් හරි ප්‍රොමෝෂන් එක බැක්ෆයර් එකක් දන්නේ නෑනේ. නෑ කියන්න බෑනේ අමාරු උන් ඉන්නවා එහෙම. මං බැලුවා මොකක් හරි පෝස්ට් එකක් දාපු එකවත් අවුලක්ද දන්නේ නෑ කියලා. රෙඩ් එකක් නෙමෙයි මං දැන් මට පොඩ්ඩක් උන් දැම්ම පොඩි උන් ආයේ කියලා. යකෝ පොඩියා කොල්ලෝගේ අඩෝ මගේ පපුව මොකද්ද වෙලා ගියා අඩෝ මං මොකක් හරි කවුන්ටර් එකක් ප්‍රොමෝට් කරලත් දන්නේ නෑ මොකක් හරි කේස් එකක් ගිලත් දන්නේ ආ ෂේප් නේ..